මගේ නම ඇල්සන් ග්‍රැන්විල්. මං වැඩ කරන්නේ මේ අපේ ආයතනයේ නම SMS Holding Private Limited. මේ තියෙන්නේ අපේ ආයතනයේ තියෙන සියලුම කම්පැනිස්. අපි SMS Holding කියන මේන් මදර් කම්පැනි එක ඇවිල්ලා ලංකාවේ තියෙන සියලුම ඉන්ටර්ලොක් පේවිං සහ ලෑන්ඩ්ස්කේපින් කියන කන්සෙප්ට් එක අපි ලංකාවේ කරනවා. මේක ලංකාවේ අපි SLO SLS සහතිකයත් එක්ක ISO certificate එක, LEED certificate එක, ග්‍රීන් සර්ටිෆිකේට් එකත් එක්ක අපි මේ ප්‍රොඩක්ට් එක කරන්නේ. අපි මේක අපේ ප්‍රොඩක්ට් එක ලංකාවේ කරන්නේ හම්බන්තොට තියෙනවා ෆැක්ටරියක්. ඊට පස්සේ වවුනියාවේ තියෙනවා ෆැක්ටරියක්, හන්වැල්ලේ තියෙනවා ෆැක්ටරි හතරක්. එතකොට අපි ක්‍රෂර් එකක් තියෙනවා අපිට. The Greenery කියන්නේ අපි ලෑන්ඩ්ස්කේපින් කරන කම්පැනියක්. ඒක සියලුම ලෑන්ඩ්ස්කේපින් වර්ග තියෙනවා. එතකොට ප්ලාන්ටේෂන් අපි කරනවා. ලීෆ් අපේ ඕලු ඇල්ල යටියන්තොට තියෙනවා. එතකොට නුවරඑළිය තියෙනවා. ඊට පස්සේ වටාගල තියෙනවා. ඊට පස්සේ අලිමල්ලි කියලා තියෙනවා අපේ හොටෙල් සේවා. මේ අපේ ප්‍රොඩක්ට් ගැන ගන්න කිව්වොත් මේ තියෙන අපි ලංකාවේ සාමාන්‍යයෙන් අපිට පුළුවන් ආකාරයට දැනට ගහලා තියෙන ප්‍රොජෙක්ට් අපි මේක දාලා තියෙන්නේ. එතකොට මීට වඩා අපේ වෙබ්සයිට් එකට ගියා නම් මේ අපි කරපු සියලුම ප්‍රොඩක්ට් දැනගන්න පුළුවන්. අපේ මේ ප්‍රොඩක්ට් අපි කරන්නේ අපි මැෂින් වලින් සහ අපි දෙනවා කස්ටමර් කෙනෙක්ට උපරිම මැක්සිමම් අවුරුද්දක වරන්ටියක්. මේ අවුරුද්දක වරන්ටිය අපි ෆුල් ඇෂුරන්ස් එකක් දෙනවා කස්ටමර්ට, සම්පූර්ණයෙන්ම වගකීමක් ගන්නවා. එතකොට මේක ඔයගොල්ලන් මේ කස්ටමර් කෙනෙක් ආවොත් කස්ටමර් කෙනෙක්ට අවශ්‍ය එයාගේ පේවින් සම්බන්ධව සියලුම කන්සල්ටන්ට් දැනුම සහ අපි කස්ටමර්ගේ තැනට ගිහිල්ලා ෆ්‍රී ඔෆ් කොස්ට් එකේ අපි සයිට් එක බලලා අපි ඒක මැනලා අපි දෙන්න පුළුවන් උපරිම බෙස්ට් ප්‍රයිස් එකක් දීලා අපි කස්ටමර් කොටේෂන් එක දෙන මේ ඔක්කොම කරන්න ෆ්‍රී ඔෆ් කොස්ට්. ලංකාවේ ඕනම තැනකට අපේ සර්විස් පර්සන්ලා ඉන්නවා ගොඩ දෙනෙක් ලංකාවේ. මේ ප්‍රොඩක්ට් එක ගන්න මොනයම් හේතුවකටවත් ලංකාවේ කිසිම ආකාරයක පැකිලීමක් වෙන්නේ නෑ. මොකද SMS Holding කම්පැනි එක කියන්නේ ලංකාවේ දැන් අවුරුදු 25ක් දිගටම කරගෙන යන කම්පැනි. අපේ කම්පැනි තමයි ලංකාවේ most first company SMS Holding. Thank you.